සුබදවසක් කියලා ඔයාලා හැමෝම මගේ channel එකට ගොඩක් ආදරෙන් පිළිගන්නවා. ඉතින් අද වීඩියෝ එකේදී අපි කතා කරන්නේ මහොන් සීරීස් එකේ වීඩියෝ එකක් තමයි ඔන්න ගෙනාවේ. ඉතින් මේ වීඩියෝ එකේදී අපි කතා කරන්නේ බිගිනර් කෙනෙක් විදිහට මහොන් ෂේඩ් වල එනකොට කොහොමද මම ගොඩක් ඒකට රිලේටඩ් රිවියුස් කරා. මේකත් එක වීඩියෝ එකක්. ඉතින් අද වීඩියෝ එකේදී අපි කතා කරන්නේ කොහොමද ෆැබ්‍රික් එකේ preparation නැත්නම් fabric preparation ඒ කියන්නේ කොහොමද අපි අඳුරක් මහන්න කලින් garment එකක් කරන්න කලින් අපේ material එක එහෙම නැත්නම් අපි use කරන fabric එක අපි use කරන්නේ කොහොමද අපි කලින් සූදානම් කරගන්නේ කියලා. මේක ගොඩාක් වැදගත්. කට්ටිය වැඩි හිතුව නැතුණාට අතරම මේක වැදගත් lesson එකක්. ඒ වගේම තමයි ගොඩක් beginners ලාට අමාරු දෙයක් තමයි viscose rayon වගේ fabric එක වැඩ කරන්න. අද අපි කතා කරමු මොනවද tips මේවා use කරන්න කියන්නේ. viscose materials වගේ ගොඩක් drape වෙන materials එක අපි වැඩ කරනකොට මොනවද තියෙන tips අපි අනුගමනය කරන්න ඕන කියලා. මොකද මම හිතනවා මේ ගොඩක් වැදගත් එක beginners ට විතරක් නෙමෙයි. පොඩ්ඩක් අනිත් fabric එක බලනකොට චුට්ටක් වැඩ කරන්න අමාරු fabric එකක් තමයි viscose rayon කියලා කියන්නේ. ඉතින් අද අපි බලමු ඒ tips උත් එහෙනම් ඒ tips උත් අපි මේ වීඩියෝ එකේ ඉගෙන ගමු. එහෙනම් වැඩි විස්තරයක් නැතුව අපි යමු වීඩියෝ එකට. අපි මුලින්ම බලමු කොහොමද අපි මොකක් හෝ garment එකක් viscose වෙන්න ඕනේ මොකක් හරි garment එකක් මහන්න කලින් අපේ fabric එකේ preparation එක. එහෙම නැත්නම් fabric එක කොහොමද අපේ වැඩේට සූදානම් කරගන්නේ කියලා. ගොඩක් කට්ටිය මේක හිතන්නේ නැහැ. ඒ වුණාට හිතන්න ඕන දෙයක්. අපි බලමු කොහොමද මුලින්ම ඔය ලොකු factories වලින් ලොකු තැන්වල හදන fabric වල නම් මේ fabric වල පාට යනවාද. එතකොට ඒකේ durability එක. මේ වගේ දේවල් අඳුම හදන්න කලින් ඒකට check කරනවා ඒකට විදි කියනවා. හැබැයි අපි මේවා නිර්මාණය කරනකොට අපිට ඒ වගේ දේවල් නැහැනේ ගෙදර. මොකක් හරි home business එකක් මොකක් හරි ගෙදර ඉඳන් අඳුම මහල විකුණනවා නම් ඒ කියන්නේ මං කියන්නේ client කෙනෙක් ඇවිල්ලා මහල දෙන එක නෙමෙයි already business එකක් හරි මොකක් හරි ඒ වගේ දෙයක් කරනවා නම් ගොඩක් හොඳ දෙයක් තමයි මේ preparation එක කියන එක. ඉතින් මේකද අපිට මුලින්ම කතා කරන්න ඕන material එකක් ගත්තාම ඔයාලා අනිවාර්යෙන් කරන්න ඕන දෙයක් තමයි pre-wash කරන එක. හැබැයි කීයට කී දෙනාද අද මේක කරන්නේ? මම නම් පොඩක් මේක අනුගමනය කරනවා. මම හදිසියක් වුණොත් තමයි නිකම්ම මහන්න ගන්න. හැබැයි pre-wash කරන එක ගොඩාක් වැදගත් දෙයක්. මොකද මේකේ හේතු ගොඩාක් තියෙනවා. විශේෂයෙන් මේ viscose rayon වගේ fabric නම් විශේෂයි. ඒ නැත්නම් cotton හැම එකකටම මේක විශේෂයි. pre-wash කරන එකේ එක හොඳ දෙයක් තමයි අපිට දැනගන්න පුළුවන් මේක garment එකක් හදන්න කලින් මේ fabric එකේ පාට යනවාද මොකක්ද විස්තරය කියලා දැනගන්න. මොකද සාමාන්‍යයෙන් කළු පාට රතු පාට වගේ fabric කොච්චර හොඳ fabric එකක් වුණත් අපිට කියන්න බෑ සමහරවිට තද colors නිසා දෙතුන් ගමනක් හොදනකොට පාට යන්න පුළුවන්. මේක දිගටම තියෙන දෙයක් නෙමෙයි. මුල් වතාව දෙව වතාව වගේ වෙනකොට චූටි පාට යන ගතියක් තියෙනවා. ඒකට අපි මේක කලින් දැනගන්න පුළුවන් මේ pre-wash කරන එකෙන්. ඒක තමයි ඒකේ තියෙන එක හොඳ එක ප්‍රයෝජනයක් pre-wash කරන එක. ඒ වගේම තමයි fabric එක shrink වෙන එක. එහෙම නැත්නම් දැන් ඔයාලා දකිනවා මේ fabric එක අපි මහුවට පස්සේ සමහර වෙලාවට ඇඳාම අපිට හිතනවා අපි ගාන්ට measurements අරගෙන ගාන්ට fit වෙන මේක හදුවට වැඩක් නෑ. මහුවට පස්සේ මේක නම් ලොකුයි වගේ ගතියක් යනවා. එතකොට ඒ වගේ දේවල් මගහරව ගන්න පුළුවන් අපි fabric එක කලින් pre-wash කරලා තියාගත්තා. මොකද මේ වෙන හැම දෙයක්ම වෙන්නේ fabric එක ගාලේ. garment එක ගාලේ නෙමෙයි. ඒ කියන්නේ මේ අපි කලින් pre-wash කරාම වෙන්න ඕනේ ඔක්කොම වෙන්නේ රෙද්දට අපි ඇඳුම් මහගත්තට පස්සේ නෙමෙයි. මොකද මේක ඇඳුම් මහගත්තට පස්සේ නම් තමයි ප්‍රශ්න ඇති වෙන්නේ. ඒක නිසා හැම එකක්ම මගහරව ගන්න pre-wash කරන එක නම් අනිවාර්යයෙන්ම කරන්න ඕන දෙයක්. සර්ජිකට් වගේ මහනකොට අනිවාර්යයෙන් පොප්ලින් රෙද්ද pre-wash කරලා ගන්න ඕනේ. ඉතින් ඒ වගේ ඒ දේවල් මේවට අනුගමනය කරන එක ගොඩක් හොඳයි. මොකද අපිට ওই වගේ ප්‍රශ්න මගහරව ගන්න පුළුවන්. ඒක කෂ් කරන්න කියලා මම කියන්නේ washing machine එකේ දාලා ගොඩාක් අරගෙන නරලා ඒ විදිහට නෙමෙයි. හරිම සාමාන්‍ය light විදිහට අතින් හරි කමක් නැහැ. ඔයාලා මේක කරන්න. ඒ වගේම තමයි මතක් කරලා ගොඩක් fray වෙන්න බලන ගොඩක් නූල් ඇදෙන්න බලන fabrics එක වැඩ කරනකොට පුළුවන් නම් overlock stitch එකක් දෙපැත්තෙම. ඒ කියන්නේ selvage පැත්තෙන් නෙමෙයි. ඔයාලා දන්නවා selvage කියන්නේ මොකක්ද කියලා. අපි ඒ ගැන වීඩියෝ එකක් කලින් වීඩියෝ එකක් කරලා තියෙනවා. කලින් වීඩියෝ එකක කරලා තියෙනවා. grain line එක හොයාගන්න එකේ ඒ වීඩියෝ එකේදී. එතකොට මම දැනට චුට්ටක් මෙන්ෂන් කරන්න selvage එක කියලා කියන්නේ මේ විදිහට තියෙන මේ අපි පළල පැත්ත නෙමෙයි උස පැත්ත රෙද්දේ. එතකොට මේ කපන පැත්ත නෙමෙයි රෙද්ද.
ඒ පැත්ත කැපිලා මේ නූල් ඇදලා වගේ පේනවනේ. එන්නේ ඒකට පුංචි ඕවර්ලොක් එකක් දාගන්න. එහෙම නැත්නම් ෆැබ්‍රික් එක දෙකට නමලා පුංචි ස්ටිච් ලයින් එකක්. ඔයාගේ ඕවර්ලොක් එකක් නැහැ. ඕවර්ලොක් මැෂින් එකක් නැත්නම් පොඩි ස්ටිච් ලයින් එකක් යවන්න. ඊට පස්සේ මේක හොදලා ඉවර වුණාට පස්සේ ඔයාලට පුළුවන් මේ මෙහෙම ගමින් එක්ක ඒ ඉතුරු ටික කපලා දාන්න. ඒක අවශ්‍ය නැහැ. එතකොට මේක දෙක ඇරෙනවා. ආයෙත් ඉබ්බා. අන්න ඒ වගේ පුංචි පුංචි ටිප්ස් ටිකක් අනුගමනය කරලා ඔයාලට වෙන්න දෙන ප්‍රශ්න මගහැරව ගන්න පුළුවන්. එතකොට ඒක තමයි අපි මම කියන්නේ ටිප් නම්බර් 1. හරිද? ඊළඟට අපිට කරන්න පුළුවන් දෙයක් තමයි අයන් කරන එක. දැන් මේ හොදවට පස්සේ කොහොමද අපි අයන් කරලා තමයි ඇඳුම මහන්න ගන්න ඕන. අයන් ප්‍රෙස් කරන එක ගැනයි මොකද්ද කියලා කලින් වීඩියෝ එක කරලා ඇති. ඒක චුට්ටක් බලන්න. අයන් කරනකොට වඩා ප්‍රෙස් කර ගන්න තියෙනවා නම් ගොඩක් හොඳයි. මොකද අයන් කරනකොට මේක නූල් තව ටිකක් ඇදෙන්න බලනවා. ඒක එහෙම වෙන්නේ නැහැ ප්‍රෙස් කර කර යනකොට. එතකොට ඒක ඕන ටිප් නම්බර් 2 කියලා අපි ගමු. හරිද? හරි. ඊළඟට ඔන්න මම කතා කරනවා ගොඩාක් වැදගත් මංකෝ විස්කෝස් රේයෝන් වගේ ෆැබ්‍රික් එක වැඩ කරන විදිහ ගැන බිගිනර්ස්ලාට දැන් මේ වීඩියෝ එක බලන කවුරු හරි හොඳටම පළවරුදු තියෙන කෙනෙක්ට නම් මේව එච්චර වැදගත් වෙන්නේ නැති වෙන්න පුළුවන්. ඒ වුණාට මම මේ ගොඩක් කතා කරන්නේ බිගිනර්ස්ලාට මේ වීඩියෝ සීරීස් එක පුරාවටම ඒක නිසා ඔන්න බිගිනර් කෙනෙක් විදිහට මේවා යූස් කරනකොට ඔයාලට ඇති වෙන්න පුළුවන් ගැටලු මොකද පර්සනලි මටත් වෙලා තියෙනවා. ඒක මම හිතුවේ මේ වීඩියෝ එක අනිවාර්යෙන් දාන්න ඕනේ කියලා. මොකද මේ ඒක ගොඩක් වැදගත්. කවුරු කතා කරන්නේ නැහැ. හැමෝම හිතන්නේ දැනගත්ත ගමන් රෙද්ද ගත්තා මැහුවා. එහෙම බෑ. අපි පොඩි පොඩි දේවල් තියෙනවා මිස් වෙනවා. ඒ නිසා අපි මුලින් ඉඳන් ඉගෙන ගන්න. හරි. එතකොට අපිට වෙන දෙයක් තමයි දැන් සාමාන්‍ය කොටන් වගේ ෆැබ්‍රික් එකක් ගත්තාම මේක නැම් අපි කපන නමනකොට ඒක හරියම ස්ටේබල් එක විදිහකට තියෙනවා. හැබැයි මේ විස්කෝස් රේයෝන් වගේ ඒවා හරියම ඩ්‍රේප් වෙන ෆැබ්‍රික්. ඒකට මේ ඩ්‍රේප් එකත් එක්ක මේවා එක විදිහකට තියෙන්නේ නැහැ. ඒක නිසා ඔයාලා පැටර්න් පීසස් තියනකොට හරියටම ග්‍රේන් ලයින් එකේ තියන්න පැටර්න් පීසස් ටික හරියට තියාගන්න බැරි වෙන්න පුළුවන්. ඒක නිසා ගන්න මේවා ඕෆ් ග්‍රේන් වෙන්නේ නැතුව නිවැරදිව වගේ පැටර්න් පීසස් ටික තියාගන්න. දැන් ඒක මැහුවට පස්සේ එහෙම මෙහෙම එල්ලෙන්න බලන එක වැඩි. විශේෂයෙන් මේ විස්කෝස් රේයෝන් වගේ ෆැබ්‍රික් වල ඕෆ් ග්‍රේන් උනාම. ඒක එතකොට තව එකක්. ඊළඟට තමයි මේ පින්ස්. ඔයාලා දන්නවා පින්ස් යූස් කරන එකේ වැදගත්කම අපි කතා කරමු ගොඩක් පින්ස් යූස් කරන එක. මේ ගොඩක් අයගේ හිතාගෙන ඉන්න වැරදි මතයක් තමයි මේ ගොඩාක් මැහුම් වලට ආධුනික අය තමයි මේ පින්ස් ගහගෙන මහන්නේ කියලා. ඒක එහෙම නෙමෙයි. ඕනම කෙනෙක් කොච්චර කාලයක් ගෙවි කොච්චර මැහුම් ශ්‍රේෂ්ඨ YouTube කෙනෙක් වුණාද පින්ස් පාවිච්චි කරන්න මොකටද මේවා තියෙන්නේ පාවිච්චි කරන්න ඉතින් මේ වගේ ෆැබ්‍රික් එකක් එක වැඩ කරනකොට අනිවාර්යෙන් ඕන තරම් පින්ස් ගහලා ඔයාගේ ඇඳුම නීට් එකට මහ ගන්න. මොකද එහෙම මෙහෙම ඔහේ මහන දාන්න එපා. මොකද මේවාර මම කිව්වා වගේ ස්ටේබල් නෑ මේ ෆැබ්‍රික් එක. එහෙම මෙහෙම එල්ලෙන්න ගන්න. ඒක නිසා ඕන තරම් පින්ස් ගහ ගන්න. මේ වගේ පින්ස් ගන්න අර චූටිම මේ ඒව නැතුව මේ වගේ එකක් ගන්න. ඒ වගේම තමයි මතක් කරලා මැෂින් එක ගාවගේ ස්ටිච් එක එනකොට මැෂින් කරනකොට අනිවාර්යෙන් මේවා ගලව තමයි මහන්න ඕනේ. ඔන්න මේ ඉන්දි කට්ටට යන්න දෙන්නේ නැතුව ඉන්දි කට්ට කැඩෙන්න බලනවා. ඊට පස්සේ මේක මැහෙනවා තමයි ඉන්දි කට්ට මැහෙනවා. ඒනට අර ලස්සනට වෙන්නේ නැහැ. මොකද මේ ඊළඟට අපි කතා කරන ඊළඟ ටිප් එක තමයි නීඩල් එක. ඒකයි ඒක වැදගත් වෙන්නේ. විශේෂයෙන් මේ රේයෝන් විස්කෝස් වගේ ෆැබ්‍රික් එකක් එක්ක වැඩ කරනකොට මේ නීඩල් එක ඔය මැෂින් එකේ නීඩල් එක ගොඩාක් ෂාර්ප් එකක් වෙන්න ඕනේ. ගොඩාක් පාරක් යූස් කරපු එකක් නෙමෙයි. පුළුවන් නම් අලුත්ම නීඩල් එකක් දාලා මහන්න ඔයාලට තේරෙයි වෙනස. අනිවාර්යයෙන්ම. ඊළඟට අපි බලමු මේ වගේ ෆැබ්‍රික් රේයෝන් විස්කෝස් වගේ ෆැබ්‍රික් ඕවර් හැන්ඩල් කරන්න යන්න එපා. මොකද්ද අපි ඕවර් හැන්ඩල් කරනවා කියලා කියන්නේ? මේක කපලා එහෙ මෙහෙ දාලා පස්සේ දවසක අරගෙන කරනවා. එහෙම කරනවා නම් මේ ෆැබ්‍රික් එක නිකන් හෑන්ග් වෙන්න එල්ලෙන්න තියලා තමයි කරන්න ඕන. නැත්නම් මේක එහෙ මෙහෙ යනවා. ඊට පස්සේ මේකත් එක්ක වැඩ කරන්න අමාරුයි. ඇඳහමත් එහෙ මෙහෙ ඇදිලා තියෙනවා. මොකද මේක ස්ට්‍රෙච් වෙන්න බලනවා මේ ෆැබ්‍රික් එක. දැන් මම ඔයාලට පෙන්නන උදාහරණයක් විදිහට මේ බලන්න මම මේක ප්ලෑන් කරලා නැහැ. ප්‍රී වොෂ් කරලා තියෙන ෆැබ්‍රික් එකක්. නිකන් ස්ට්‍රෙච් වෙලා වගේ හැම අතකටම තියෙන්නේ. ඒකට මේක ඔහේ ගෙනන්න මහන්න ගත්තොත් එහෙම අනිවාර්යයෙන්ම මේක ලස්සනට එන්නේ නැහැ. කොහොම කිව්වත් ලස්සනට එන්නේ නැහැ. හරි.
ඉතින් අපි මේ පුංචි ටිප්ස් ටිකක් තමයි ඉගෙන ගත්තේ අපි ඇඳුමක් මහන්න කලින් මැටීරියල් එක අපි යූස් කරන ෆැබ්‍රික් එක කොහොමද ප්‍රෙපෙයාර් කරගන්නේ කියලා. මම හිතුවා ඒක වැදගත් වෙන්නේ නැති කියලා. ඒ වගේම තමයි තව ගොඩක් කටට තියෙන ප්‍රශ්නයක් තමයි මේ ෆැබ්‍රික් ගැන කතා කරනකොට මොකද මේ රේයන් ෆැබ්‍රික් එකයි විස්කෝස් එකයි අතර තියෙන වෙනස කියලා. මොකද දෙකම බැලුල් බැලමට එකා කියන්නේ. ඒක නිසා අපි අද මේක කවර් කරමු මේ වීඩියෝ එකෙන්. මම දැන් මෙතන මේ ඇඳගෙන ඉන්න টොප් එක මේ টොප් එක ඇඳලා තියෙන මහලා තියෙන රේයන් මැටීරියල් එකෙන්. එතකොට විස්කෝස් එකත් අපිට බැලුව බැලමට මේ වගේම තමයි. ඇත්තටම මේ දෙක අතර ලොකු වෙනසක් නැහැ. දෙකම එක වගේ තමයි. වෙනසට තියෙන්නේ මේ දෙකේ මැනුෆැක්චර් ප්‍රොසෙස් එකේ තමයි වෙනස තියෙන්නේ. එතකොට මම දැන් මෙතන ෆැබ්‍රික් එකක් කරන් ආවා. මේ තියෙන රේයන් මැටීරියල් එකෙන් මේ ෆැබ්‍රික් එක ඔයාලද මේක අල්ලලා ෆීල් කරලා බලන්න විදිහක් නැහැ වීඩියෝ එකෙන් පෙන්නන නිසා. හැබැයි ඔයාලා දන්නවත් නැති මේ තියෙන විස්කෝස් ෆැබ්‍රික් එක. හරිම පුංචි වෙනසක් තමයි. පුංචි වෙනසක් කිව්වට අර මැනුෆැක්චර් ප්‍රොසෙස් එකත් එක්ක ආව වෙනසක් තමයි මේ දෙක අතර තියෙන්නේ. එතකොට රේයන් ෆැබ්‍රික් එක ඉකෝ ෆ්‍රෙන්ඩ්ලි ෆැබ්‍රික් එකක් විදිහට ගන්නවා. එතකොට සොෆ්ට් එකක් අතින් ගත්තාම මේ දෙකේ අර පතේ සිනිඳු ගතිය ඒක අතින් ගත්තාම විස්කෝස් එක ටිකක් වැඩි රේයන් එකට වඩා. මේකට වඩා මේක චුට්ටක් වැඩි. ඊළඟට අපි රේයන් ෆැබ්‍රික් එක හදලා තියෙන්නේ wood pulp එකෙන්. විස්කෝස් එක හදලා තියෙන්නේ plant fibers එකෙන්. අන්න ඒ වගේ manufacture process එකේ වෙනස නිසා තමයි මේ දෙක ෆැබ්‍රික් දෙකක් වෙලා තියෙන්නේ. ඊළඟට රේයන් එක කතා කරාම රේයන් එකට වඩා විස්කෝස් ෆැබ්‍රික් එකේ ඩියුරබිලිටි එක වැඩි රේයන් එකට වඩා. මේ වගේ චූටි දේවල් කීපයකින් තමයි විස්කෝස් ෆැබ්‍රික් එකයි රේයන් ෆැබ්‍රික් එකයි වෙනස් වෙලා තියෙන්නේ. ඒක මේ ෆැබ්‍රික් දෙකක්. මතක තියාගන්න දෙකක්. හැබැයි හරිය පුංචි වෙනසකින් ඔයාලට බැලුවන්ට හිතා ගන්න බැරි වෙයි. එතකොට කොහොම හරි වෙනස් දෙකක්. ඒක එහෙමයි. මොකද ගොඩක් කටි මම දැකලා තිබ්බා ෆැබ්‍රික් ගැන කතා කරන්න කියලා. අපි ස්ලෝලි කතා කරගෙන යමු. මොකද ගොඩක් කට්ටියට තියෙන ඔය අපි ඔන්ලයින් ඕඩර් කරනකොට උනා ෆැබ්‍රික් එකේ නේම් එකකින් හොයාගන්න බෑ මේක හොඳ ෆැබ්‍රික් එකක්ද නැත්නම් මේක සමහර ෆැබ්‍රික් දෙන බාලය කියලා කියන්නත් බෑ. අර බලයක් තියාගන්න බැරි ඩියුරබිලිටි එක අඩු ඒ වගේ ඒක නිසා ෆැබ්‍රික් ගැන අපි දැනගෙන ඉන්න එක ගොඩක් වැදගත්. මම ශේෂ්ත්‍රයට එන කෙනෙක් නම් අනිවාර්යයෙන්ම ෆැබ්‍රික් ගැන අයිඩියා එකක් තියෙනවා. ඉතින් ෆැෂන් ඩිසයින් සීරීස් එකක් මගේ මේ වීඩියෝ මාලාවත් එක්කම යනවා. ඒකෙදි අපි කතා කරන ෆැබ්‍රික් ගැන ඉස්සරහට. ඒක අපි ගැන කවර් කරමු. එහෙනම් අද වීඩියෝ එකකින් මම ගිහින් එනවා. මම හිතනවා ඔයාලා ලොකු දෙයක් ගන්න නැති කියලා මේ වීඩියෝ එකෙන්. මොකද ගොඩක් කට්ටිය කතා වෙන්නේ නැති දෙයක් තමයි මේක. ගොඩක් මහන්න යන කට්ටියට වෙන ප්‍රශ්නයක් මේක. ඒ වගේම තමයි මට තව චුටි ටිප් එකක් කියන්න ඕනේ. ඔයාලා මේ අන්තිම හැමදේම මහනකොට ඔයාලා මොකක් හරි ඇප් එකකින් දැකලා හරි කවුරු හැන්දන් ඉන්න එකක් දැකලා හරි ෆැබ්‍රික් සිලෙක්ට් කරගන්නකොට ඔයාලා දකින්න ඩිසයින් එකට ගොඩක් කල්පනාවෙන් කරන්න ඕන දෙයක්. ගොඩක් ලස්සන රැලි වගේ හදා ගන්න ඕන. එතකොට ඒ වගේ දෙයකට විස්කෝස් රේයන් වගේ ෆැබ්‍රික් එකක් යූස් කරාට කමක් නැහැ. හැබැයි ගොඩක් ස්ට්‍රක්චර් එක තියෙනවා. අපි දැකලා තියෙන එක එක්සැම්පල්ස් ටිකක් මම පොඩ්ඩක් දාන්න බලන්නම්. නේද? ස්ට්‍රක්චර් එකක් වගේ තියෙන බලන ඒවට රේයන් ෆැබ්‍රික් එක විස්කෝස් ෆැබ්‍රික් එක ගැලපෙන්නේ නැහැ. ඒක මතක තියාගන්න කොහොමද අපි ඩිසයින් එකේ විදිහට අපි ෆැබ්‍රික් එක තෝරගන්නේ කියලා. ඉස්සරහට වෙනම වීඩියෝ එකකින් මම මේ ගැන කියන්නම්. මම මේ වීඩියෝ එකත් පොඩ්ඩක් ඇඩ් කරේ අපි කතා කරන්නේ අද මේ ෆැබ්‍රික් දෙක ගැන නිසා. හරි. එහෙනම් අද වීඩියෝ එකෙන් ගිහින් එන්න හැමෝටම සුබ දවසක් ප්‍රාර්ථනා